Hi guys, welcome back to my YouTube channel. අද වීඩියෝ එකකින් කතා කරන්නේ under eye problems තුනක් ගැන. ඒ තමයි wrinkles, puffiness සහ under eye bags ගැන. ඉතින් ඔයා තාමත් මගේ channel එකට subscribe කරලා නැත්නම් අදම channel එකට subscribe කරන්න කියලා ඔයාලට invite කරනවා. ඒ වගේම තමයි bell icon එක click කරන්න අමතක කරන්න එපා. ඉතින් මම වීඩියෝ එක පටන් ගද්දිම කිව්වා වගේ අද කතා කරන්නේ under eye problems කීපයක් ගැන. ඒ වුණාට අපි පුරුදු වෙලා ඉන්නවා මේ හැම ප්‍රශ්නයකටම එක under eye cream එකක් පාවිච්චි කරන්න. මේ ප්‍රශ්න තුන ඇති වෙන්න තියෙන හේතුත් වෙනස්, ඒවට treat කරන්න ඕන විදිහත් වෙනස්. ඒ වුණාට අපි ඒකට ඇති වෙන්න හේතුව වෙනස්, ඒවට treat කරන්න ඕන ක්‍රමය වෙනස් කියන ඔක්කොම අමතක කරලා එක under eye cream එකක් මේ හැම ප්‍රශ්නෙටම use කරන්න පුරුදු වෙලා ඉන්නවා. ඉතින් ඇත්තටම මේ under eye creams එහෙම නැත්නම් eye creams කියන්නේ මාකටිං වලට පාවිච්චි කරන දෙයක්ද එහෙම නැත්නම් ඒක ඇත්තටම අපේ හැමත ඇස් වටේ ප්‍රදේශයන් වලට අවශ්‍යම ප්‍රොඩක්ට් එකක්ද කියන එක ටිකක් ප්‍රශ්නයක්. සමහර වෙලාවට shops වලින් ඇස්සට කළු වෙලා තියෙන කෙනාටත් ඒ ක්‍රීම් එක දෙනවා. ඒ වගේම wrinkles තියෙන කෙනාටත් ඒ ක්‍රීම් එක දෙනවා. හැම ප්‍රශ්නයකටම ඒකම ක්‍රීම් එක දෙන shops ඕන තරම් ලංකාවේ තියෙනවා. දැන් මාකට් එකේ තියෙන eye creams කීපයක්ම මම researches කරලා බලුවා. ඒ වගේ තියෙන්නේ සාමාන්‍ය moisturizer එකක තියෙන ingredientsම තමයි. සාමාන්‍ය moisturizer එක හොඳට හැම moisturize කරන්න පාවිච්චි කරන ingredients. ඉතින් මේ වගේ moisturizer එකක තියෙන ingredients වලට පුළුවන් ද මේ අපේ ඇස් වටේ තියෙන කළු වෙලා තියෙන එක, එහෙම නැත්නම් ඇස් නිකන් ඉදිමිලා වගේ තියෙන ගතිය, එහෙම නැත්නම් මේ wrinkles නැති කරන්න. ඉතින් අපි බලමු මේ වගේ ප්‍රශ්න තුනකට කොහොමද අපි වෙන විදිහට treat කරන්නේ, මේව ඇති වෙන්න වෙන හේතු මොනවද? ඉතින් වීඩියෝ එක පටන් ගන්න කලින් මට ඔයාලට කියන්න ඕන වැදගත්ම දේ තමයි wrinkles, ඒ වගේම ඇස් යට ගිහිල්ලා කළු වෙලා තියෙන ගතිය, ඒ වගේම ඇස් ඉදිමිලා වගේ තියෙන ගතිය ඇති වෙන්න බලපාන හේතු තුනක්. ඒ වගේම තමයි මේ conditions තුනට අපි treat කරන්න ඕනේ විදි තුනකට. අපි මේ තුන් විදිහටම එක ක්‍රීම් එකක් පාවිච්චි කරා කියලා මම හිතන්නේ නැහැ මේ conditions හොද කරගන්න පුළුවන් කියලා. ඉතින් ඊළඟ eye cream එකට සල්ලි නාස්ති කරන්න කලින් ඔයා මේ වීඩියෝ එක බලන්න, ඔයාගේ problem එක මොකක්ද කියලා decide කරන්න. ඒකට කොහොමද treat කරන්නේ, මොකක්ද හොඳ product එක කියලා ඔයාට තීරණය කරගන්න අවශ්‍ය හැමදේම මම අද කතා කරනවා. ඒ නිසා වීඩියෝ එක අන්තිම වෙනකම්ම බලන්න කියලා ඔයාලට invite කරනවා. ඉතින් අපි මුලින්ම කතා කරමු ගොඩාක්ම famous problem එක. ඒ කියන්නේ under eye dark circles, ඒ වගේම තමයි eye bags කියලා හඳුන්වන මෙන්න මේ condition එක ගැන. ඉතින් මේකට හේතුව තමයි, මේකට හේතු කීපයක් තියෙනවා ඇත්තටම. ඒ වුණාට ප්‍රධානම හේතුව තමයි හොඳට නිදිය ගන්නේ නැති එක. අපි දීර්ඝ කාලයක් තිස්සේ හොඳ නිින්දක් ලැබුවේ නැත්නම් අපේ ඇස් යට ගිහිල්ලා ඒ යට ගියපු තැන් කළු වෙලා වගේ දැක ගන්න පුළුවන්. ඒකට හේතුව තමයි අපේ මූණේ ඉතුරු තැන්වල වගේම ලේ නහර, ඒ වගේම oil production එක සිද්ධ වෙන pores, මේ වගේ හැම දෙයක්ම මේ ඇස් වටා ප්‍රදේශයේ තියෙනවා. හැබැයි අපේ ඇස් වටා ප්‍රදේශයේ හැම ගොඩාක් තුනි. මෙන්න මේ අපේ මූණේ ඉතුරු තැන් වලට වඩා මේ ඇස් වටේ ප්‍රදේශයේ තියෙන හැම තුනි. ඉතින් අපි කාලයක් තිස්සේ හොඳට නිදාගත්තේ නැති වුණාම අපේ මේ ඇස් වටා තියෙන blood veins ඔක්කොම ඇතුළට ඇදෙනවා. ඒ කියන්නේ ලේ ඔක්කොම ඇතුළට නිකන් ඇදෙනවා වගේ කියලා කිව්වොත් හරි. එතකොට මේ ලේ නහර ටිකක් අර ටයිට් වෙලා තියෙන ඒවා ඈත් වෙලා ඒකේ තියෙන ෆන්ක්ෂන් එක වෙනස් වෙන්න බලනවා. ඉතින් මම අර කලින් කිව්වා වගේම අපේ මූණේ ඉතුරු තැන් වලට වඩා මේ ඇස් වටේ ප්‍රදේශයේ තියෙන හැම තුනි නිසා මේක හොඳින් එළියට පේන්න බලනවා. ඒ නිසා තමයි මේ ඇස් වටේ කළු වෙලා යට ගිහින් වගේ condition එකක් අපිට එළියට මතුවලා පේන්නේ. ඉතින් මේ condition එකට treat කරන්න පුළුවන් හොඳම සහ ලේසිම විදිය තමයි හොඳට නිින්දක් ලබා ගන්න එක. පැය 6ක් 8ක් අතර කාලයක් හොඳට ඔයාලට නිදා ගන්න පුළුවන් නම් සති දෙකක් වගේ කාලයක් ඇතුළතම ඔයාලට වෙනසක් බලා ගන්න පුළුවන්. ඔයාලට පුළුවන් නම් ඔයාගේ නිින්ද schedule කරගන්න. මම රෑ 10 ඉඳන් 6:00 වෙනකන් නිදා ගන්නවා. ඒ වගේ ඔයාලට පුළුවන් නම් එහෙම හොඳ schedule එකක් හදාගන්න. ඔයාලට සති දෙකක් වගේ යනකොට දැක ගන්න පුළුවන් ඔයාගේ ඇස් යට ගිහින් තිබිච්ච ගතිය අඩු වෙලා, කළු වෙච්ච ගතිය අඩු වෙලා තියෙනවා කියලා.
ඒ වගේම තමයි ඔයාට ප්‍රොඩක්ට් එකක් පාවිච්චි කරන්න ඕනේ කියලා හිතනවා නම් ඒ කියන්නේ ඔයාගේ ස්කාලයක් තිස්සේ මේ වගේ යට ගිහිල්ලා කළු වෙලා තියෙනවා වගේ ඔයාට දැක ගන්න ලැබුණා නම් සමහර විට සතියක් දෙකක් හොඳට නිදාගත්තා කියලා ඇත්තට මේක අඩ වෙන්නේ නැති වෙන්න පුළුවන්. අනේ ඒ වගේ වෙලාවකදී ඔයාට පුළුවන් product එකකට යන්න the ordinary line එකේ එන caffeine solution කියන product එක. ඉතින් මම මේ products ගැන ඔක්කොම නම පල්ලා description box එකේ දාන්න. ඊට වලට එහෙම හරියටම search කරලා Google එකේ බලන්න පුළුවන්. ඉතින් ඒ caffeine solution කියන product එකට පුළුවන් මේ add වෙච්ච blood veins ඔක්කොම tight කරන්න. tight කරාම අර ලේ ඇතුළට පුල් වෙන ගතිය අඩු වෙනවා. ඒ නිසා මේ discolor වෙච්ච ප්‍රදේශය, කළු වෙච්ච ප්‍රදේශය ටිකෙන් ටික යථා තත්ත්වයටපත් වෙනවා අපිට දැක ගන්න පුළුවන්. ඉතින් ඊළඟ ප්‍රශ්නේ තමයි wrinkles. ඉතින් මේ wrinkles ඇති වෙන්න නම් ප්‍රධානම හේතුව තමයි අපි චුට්ට වයසින් වැඩි වෙනකොට අපේ හැමේ collagen production එක අඩු වෙන එක. මම ඒක ගොඩාක් දුරට විස්තර කරලා තියෙනවා the ordinary එකේ buffet serum එක ගැන තියෙන වීඩියෝ එකේ. මම මෙතන දැන් ඔයාලට කාඩ් එකෙන් බලා ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් පහළ description box එකේ මම link එක දාන්න. ඒකේ මම ගොඩාක් විස්තර කරලා තියෙනවා ඇයි මේ විදිහට collagen production එක අඩු වැඩි වෙන්නේ වයසින් වැඩි වෙනකොට කියලා. ඉතින් ඒ හේතුව නිසා තමයි අපේ wrinkles හැමේ ඇති වෙන්නේ. ඇත්තටම කියනවා නම් මේ condition එක ගොඩක් වෙලාවට වයසින් ටිකක් මුහු කරා ගියපු කට්ටියගේ අතර ප්‍රසිද්ධ වුණත් වයසින් අඩු කට්ටියගෙත් මේ තත්ත්වය දැක ගන්න පුළුවන්. ඒකට හේතුව නම් හැබැයි එකම හේතුව නෙවෙයි. ඒකට හේතු දෙකක් තියෙනවා. වයසින් ටිකක් වැඩි කෙනෙකුට මේක collagen production එකේ ප්‍රශ්නයක් නිසා ඇති වුණාට වයසින් අඩු කෙනෙකුට මේක ඇති වෙන්නේ collagen production එක නිසා නෙවෙයි. ඒකට හේතුව තමයි අපේ හැම dehydrate වෙච්ච එක. ඒ කියන්නේ අපි හොඳට වතුර බිව්වේ නැත්නම් අපි හොඳට අපේ හැම මොයිස්චරයිස් කරේ නැත්නම් වගේ හේතු ගොඩාක් වෙලාවට අපි වතුර බිව්වේ නැත්නම් ඒ කියන්නේ අපේ හැම ඩිහයිඩ්‍රේට් වෙලා තමයි අපේ මේ විදිහට මේ ඇස් වටේ විතරක් නෙවෙයි මේ laugh lines එන්න බලනවා මේ forehead lines එන්න බලනවා. ඉතින් මේ වගේ තත්ත්වෙනුත් දකින්න පුළුවන්. ඉතින් මේ conditions දෙකටම retinoic acid, retinol acid, ඒ වගේම buffet serum එක මේ වගේ products මට recommend කරන්න පුළුවන්. මම personally පාවිච්චි කරන්නේ නම් buffet serum එක. ඉතින් මම ඒ නිසා දන්නවා buffet serum එක ගොඩාක් හොඳයි කියලා. මම ගොඩක් වෙලාවට පාවිච්චි කරනවා. මගේ තම dehydrate වෙලා වගේ තනුනොත් මම buffet serum එක පාවිච්චි කරනවා. ඒ වගේම තමයි ගොඩක් වෙලාවට ඔයා retinoic acid පවුලේ එන ඒ ඇසිඩ් ජාති අන්තර්ගත වෙන ප්‍රොඩක්ට් එකක් පාවිච්චි කරනවා නම් ගොඩාක් සැලකිලිමත් වෙන්න. මොකද හැම retinoic acid එකක්ම අපේ ඇස්පටා ප්‍රදේශයට සේෆ් නැති වෙන්න පුළුවන්. මොකද ඒක ගොඩාක් strong ingredient එකක්. ඉතින් ඒ නිසා ගොඩාක් සැලකිලිමත් වෙන්න ඔයා මේ ingredient එක අන්තර්ගත වෙන cream එකක් ඔයාගේ ඇස්පටා ප්‍රදේශයට පාවිච්චි කරනවා නම්. ඒකට මගේ personal experience එකෙන් මම කියන්නේ buffet serum එක ඇස්පටා ප්‍රදේශයට කිසිම හානියක් නැහැ. මම කාලයක් තිස්සේ buffet serum එක මුළු මුවන්ටම පාවිච්චි කරනවා. කිසිම මට තියෙන ගොඩාක් sensitive skin එකක්. කෙනාට buffet serum එක එහෙම කිසිම ප්‍රශ්නයක් නැහැ. ඉතින් මගේ හැමට කියන්නේ ගොඩාක් sensitive මමක් කියලාත් කිසිම ප්‍රශ්නයක් වුණේ නැහැ. ඒ වගේම තමයි මම ඇස්පටේ ප්‍රදේශයට උදේ සහ රෑ දෙකටම පාවිච්චි කරනවා. ඉතින් ඒ නිසා මට ඒක මම දන්න නිසා මට ඒක recommend කරන්න පුළුවන්. ඒක ඇස්පටා ප්‍රදේශයේ high dehydrate වෙච්ච ගතියකට ඒ වගේම තමයි wrinkles තියෙනවා නම් අනිවාර්යයෙන්ම ඒකත් හොඳ ප්‍රීතුරක් වෙයි. ඉතින් buffet serum එක ගැන තියෙන වීඩියෝ එකක් ගිහින් බලන්න. ඒකේ buffet serum එක ගැන ගොඩාක් දේවල් කතා කරලා තියෙනවා. ඉතින් මම මෙතනදිත් කියන්නේ ඒ serum එක හොඳයි. මේ වගේ ඇස් වටේ රැලි වැටිලා තියෙනවා වගේ ගතියක් ඔයාටත් තියෙනවා නම් ඔයාට පාවිච්චි කරන්න පුළුවන් safe product එකක් තමයි මේ buffet serum එක. ඉතින් අපේ අන්තිම topic එක තමයි මේ under eye puffiness. එහෙම නැත්නම් මේ ඇස් යට නිකන් ගොඩාක් කට්ටියගේ තියෙනවා මම දැකලා තියෙන මෙහෙම චුට්ටි පොඩක් ඉදිමිලා වගේ ඇස් යට ඒ වගේ දකින්න පුළුවන්. මේකෙන් conditions දෙකකට බෙදන්න පුළුවන්. ඒ තමයි පළවෙනි එක තමයි නිදාගෙන නැගිට්ටහමත් වෙනවනේ මෙහෙම පොඩ්ඩක් සමහර අයට. ඒකට හේතුව තමයි ගොඩක් වෙලාවට අපි මේ විදිහට මොණින් අතට මෙහෙම නිදා ගන්නවා නම්. ඒ කියන්නේ අපි කියන්නේ මොණින් අතට නිදා ගන්නවා කියලා මෙහෙම. එහෙම නිදාගත්තාම අපේ ඔක්කොම ලේ ගමනාගමනය මේ විදිහට මූණ ඇතුළට සිද්ධ වෙනවා. ඒ නිසා අපේ ඇස් වටේ මේ විදිහට චූටි බම්පි ඒරියා එකක් දැක ගන්න පුළුවන්. ඉතින් මේක නම් ලොකු ප්‍රශ්නයක් නැහැ. ගොඩක් වෙලාවට මේක පැක් දෙකක් ගියාම බහලා යන වෙලාවලුත් තියෙනවා.
සමහර අයගේ එහෙම බහැලා යන්නේ නැති වෙලාවලුත් තියෙනවා. ඒත් මේක නම් මම හිතන්නේ නැහැ ප්‍රොඩක්ට් එකකින් ට්‍රීට් කරන්න ඕන තරම්ම සීරියස් කන්ඩිෂන් එකක් කියලා. ඉතින් මේ කන්ඩිෂන් එකට මට ඔයාලට දෙන්න පුළුවන් DIY ටිප් එකක් තියෙනවා. ඒ තමයි ඔයාලා පාවිච්චි කරන ජෙල් iPads පාවිච්චි කරනනේ ගොඩක් අය මේ විදිහට. අන්නේ ඒ iPads ඔයාලට පුළුවන් ෆ්‍රිජ් එකේ තියන්න. ඒක ෆ්‍රිජ් එකකින් අරගෙන පාවිච්චි කරන්න ඔයාලට පුළුවන්. ඒ කියන්නේ සීතල කරලා පාවිච්චි කරන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාලට පුළුවන් හැන්දක් ඔයාගේ ෆ්‍රිජ් එකේ දාලා සීතල වෙන්න තියන්න ටික වෙලාවක්. තියලා ඉවරලා වාර පුළුවන් මේ හැන්ද මේ විදිහට ඇස් වටේ මෙහෙම ඇප්ලයි කරන්න. මේක ඇත්තටම තෙරපි එකක්. මේකට කියන්නේ තර්මෝතෙරපි කියලා. මේ විදිහට සීතල හරි රස්නි හරි මොකක් හරි අපි හීට් එකක් මේ ඇස් වටේ ප්‍රදේශයට ඇප්ලයි කරාම අපේ අර එළියට ඇවිල්ලා වගේ ඉදිමිලා වගේ තියෙන ගතිය නැති කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් ඒ වගේ DIY ටිප් එකක් ඔයාගේ මේ කන්ඩිෂන් එකට පාවිච්චි කරන්න. ඒ මම පැහැදිලි කරේ අපි නිදාගෙන නැගිට්ටාම අපේ ඇස් ඉදිමිලා වගේ තියෙන වෙලාවවලදී ඒක ඉක්මනට නැති කරගන්න විදිහ ගැන. ඒ වුණාට සමහර වෙලාවට ගොඩක්ම මේ කන්ඩිෂන් එක දකින්න තියෙන මැෂුව වෙච්ච කට්ටියගේ ස්කින් එකේ ඒකත් මෙහෙම හැම නිකන් ඇස් අපේ ඉදිමිලා වගේ තමයි. ඒ වුණාට එතන නිකන් ඔය ෆැට් එකක් තියෙනවා වගේ දැනෙනවා. ඉතින් ඇත්තටම මේ ෆැටි පොකට්ස් වගේ තමයි එහෙම ස්ටෝර් වෙන්නේ. ඒවා අපිට ඇත්තටම ප්‍රොඩක්ට් එකකින් හරි එම තර්මෝතෙරපි එකක් කළා වගේ අයින් කරන්න චුට්ටක් අමාරුයි. ඒකට අපි ඇත්තටම ડોක්ටර් කෙනෙක් ගාවට ගිහිල්ලා මෙඩිකලි ට්‍රීට් කරන්න ඕනි කන්ඩිෂන් එකක් ඒක. ඉතින් ඒ නිසා කාලයක් තිස්සේ ඔයාට ඒ වගේ දීර්ඝකාලීනව එහෙම ඉදිමීමක් වගේ දකින්න තියෙනවා නම් ඔයාට කරන්න පුළුවන් හොඳම සහ සේෆ්ම විදිය තමයි ડોක්ටර් කෙනෙක්ව චනන් කරලා ඒකට මෙඩිකලි ට්‍රීට් කරන එක. ඉතින් ඊට අමතරව මට ඇස්වල මේ ප්‍රශ්න තිබුණත් නැතත් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් ට්‍රීට්මන්ට් එකක් කියන්නේ පොඩි ටිප්ස් ටිකක් කියනවා නම් ඔයාලට පුළුවන් අර මං කලින් කිව්ව තර්මෝතෙරපි කියන එක ඇත්තටම ඔයාලට ප්‍රශ්නයක් තිබුණත් නැතත් පාවිච්චි කරන්න. මොකද ඇස් දෙක කියන්නේ අපි ගොඩාක් පරිස්සම් කරගන්න ඕනේ දෙයක්. ඔයාලට පුළුවන් කියුකම්බර් ස්ලයිසස් විදිහට කපලා එහෙම නැත්නම් අල ස්ලයිසස් විදිහට කපලා ෆ්‍රිජ් එකේ ටික වෙලාවක් තියලා මෙහෙම ඇස් දෙකේ ටික වෙලාවක් තියලා අයින් කරන්න. ඉතින් ඒ වගේ කරනකොට ගොඩාක් අර ඇස් දෙක නිකන් රිෆ්‍රෙෂ් වෙලා වගේ ගතියක් දැනෙනවා. මම අර කලින් කිව්ව විදිහේ කන්ඩිෂන් එකක් තිබුණත් නැතත් ඇස් දෙක පරිස්සම් කරගන්න ඔයාලට පුළුවන් ඒ විදිහට ටිප්ස් කීපයක් ඔයාගේ ලයිෆ් ස්ටයිල් එකට එකතු කරගන්න. ඉතින් ඒව තමයි මම අද ඔයාලට අරගෙන ආවේ. ඉතින් අද වීඩියෝ එකෙන් මට ඔයාලට ඇත්තටම කියන්න ඕන උනේ අර චූඩි සාම්පල් සයිස් ටියුබ් එකකට පුළුවන් ද මේ හේතු තුනක් නිසා ඇති වෙන තුන් විදිහකට ට්‍රීට් කරන්න ඕනි හැම ප්‍රශ්නයකටම උත්තරයක් වෙන්න කියන එක. ඉතින් මම අද කියපු හැම ප්‍රොඩක්ට් එකම මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාන්නම් ඔයාලට රිෆර් කරන්න. ඉතින් මම හිතනවා අද වීඩියෝ එක ඔයාලට ගොඩක් යූස්ෆුල් වෙන්න ඇති කියලා. ඔයාලා මේ වගේ වීඩියෝස් දෙකම බලන්න කැමති නම් මගේ channel එක subscribe කරන්න. ඒ වගේම තමයි bell icon එක click කරන්න. වීඩියෝ එකට කැමති වුණා නම් like කරන්න, share කරන්න. ඒ වගේම comment කරන්න අමතක කරන්න එපා.